හෙලෝ කොහොමද ඔයාලට අපේ WhatsApp CRM එකේ අලුත් මෙතඩ් එකක් ඉන්ට්‍රොඩියුස් කරනවා. අපි බෑන් වෙන්නේ නැතුව බල්ක් මැසේජ් සෙන්ඩ් කරන්න පුළුවන් වෙන විදියක්. ඉස්සෙල්ලාම ඔයාලා මේ සෙටින්ග්ස් ලකුණට ගිහිල්ලා help and feedback කියන එකට යන්න ඕනේ. මේක ඇතුළට ගියාට පස්සේ මෙන්න මෙතන join beta කියලා ටික් එකක් දාන්න තියෙනවා. අන්න ඒ ටික් එක අනිවාර්යෙන් දාගන්න. මේ ටික් එක දාගත්තයින් පස්සේ ඔයාලට WhatsApp වලින් කෝල් ගන්න පුළුවන් මේ Chrome එක හරහා. මේ ෆීචර් එක normal enable නෑ, මේක දාගත්තයින් පස්සේ enable වෙනවා. ඊට පස්සේ මම ඔයාලට දැන් කියලා දෙන්න යන්නේ කොහොමද අපේ බෑන් නොවී බල්ක් මැසේජ් සෙන්ඩ් කරන්න කියන එක. මෙතනින් මම මගේ ලේබල් වලට තමයි මම මැසේජ් එක සෙන්ඩ් කරන්න යන්නේ. මගේ බූස්ට් වලින් සහ මගේ CRM එක ගැන ආපු ඉන්ක්වයරිස් වලට තමයි මම ආයෙ ආයෙ මේ මැසේජ් එකක් යවන්න යන්නේ, ෆලෝ අප් මැසේජ් එකක්. ඔයාලටත් මේ වගේ, ඔයාලගේ තියෙන Excel එකක් අප්ලෝඩ් කරලා හරි, එහෙම නැත්නම් ඔයාගේ කොන්ටැක්ට් වල හරි ලේබල් වල හරි තියෙන නම්බර්ස් වලට ඔයාගේ ප්‍රොඩක්ට් එක ගැන හරි සර්විස් එක ගැන හරි මේ බල්ක් මැසේජ් එකක් සෙන්ඩ් කරන්න පුළුවන්. මම මගේ ලේබල් ඔක්කොම මම මෙතනින් සිලෙක්ට් කරනවා. මේ ඔක්කොම ලේබල් ටික මම ඔටෝ ලේබල් කරගත්ත ඒවා. ඒ කියන්නේ මම මගේ WhatsApp CRM එකේ chatbot කෙනෙක් සෙටප් කරලා තියෙනවා. ඒ වගේම quick response setup කරලා තියෙනවා. ඒ quick response button එක ක්ලික් කරායින් පස්සේ ඔටෝමැටිකලි ආව මගේ ලේබල් එකකට ඇඩ් වෙනවා. ඊට අමතරව chatbot ගේ ප්‍රොසෙස් එකක් තියෙනවා. ඒ ප්‍රොසෙස් එකෙන් ඔටෝමැටිකලි එයාව ලේබල් වෙනවා. මෙයා CRM එක ගැන ඇහුවේ, මගේ නැත්තම් බිස්නස් පෝට්ෆෝලියෝ වෙරිෆිකේෂන් එක ගැන ඇහුවේ. ඒ වගේ ඒ කියන දේවල් වලට මෙයා ඔටෝමැටිකලි එයාව අදාළ ලේබල් එකට දාගන්නවා. මම මේ ටික සිලෙක්ට් කරන කල් ඔයාලට වැදගත් දෙයක් කියලා දෙන්නම්. WhatsApp එකට ඇඩ්ස් රන් කරලා ලීඩ්ස් ගෙන්න ගන්න කට්ටියට මේ දවස්වල WhatsApp එක බෑන් වෙන ප්‍රශ්නයක් තියෙනවා. මොකද එකම මැසේජ් එක සමහර කට්ටිය කොපි පේස්ට් කර කර කොපි පේස්ට් කර කර එහෙම නැත්නම් ක්වික් රෙස්පොන්ස් වලින් මැසේජ් දාන්න පටන් අරන් තියෙනවා. එහෙම කරාම එයාලා WhatsApp එක බෑන් කරනවා. අපේ CRM එකේ ඉන්බිල්ඩ් ඔප්ෂන් එකක් ඇවිල්ලා තියෙනවා වර්ක්ෆ්ලෝ කියලා. ඔයාලට ඩ්‍රැග් ඇන්ඩ් ඩ්‍රොප් කරලා ඔයාගේ කස්ටමර්ව වර්ක්ෆ්ලෝ එකක් දිගේ ඔයාගේ ප්‍රොඩක්ට් එක හරි සර්විස් එක ගැන හරි විස්තර එයාගේ වෙන සෙල්ෆ් සර්විස් එකක් විදියටම ගන්න පුළුවන් සිස්ටම් එකක් තියෙනවා. මම ඉස්සරහට ඒක ගැන වීඩියෝ එකක් කරන්නම්. ඒක හරහා ඔයාගේ බිස්නස් එකේ WhatsApp එක බෑන් වෙන්නේ නැතුව පාවිච්චි කරන්න පුළුවන් ඔප්ෂන් එකක් දීලා තියෙනවා. හරි, මම මගේ නම්බර්ස් ටික සිලෙක්ට් කරන් ඉවරයි. දැන් next button එක ක්ලික් කරලා ඊළඟ වින්ඩෝ එකට යනවා. මෙතනදී මම තෝරන්නේ send message කියන ඔප්ෂන් එකට ගිහිල්ලා ස්ටිකර් කියන ඔප්ෂන් එක. මේ ස්ටිකර් ඔප්ෂන් එක යූස් කරද්දී තියෙන විශේෂම වාසිය තමයි වෙන කිසිම සොෆ්ට්වෙයාර් එක හෝ CRM එකක මේ ස්ටිකර් සෙන්ඩ් කරන්න බෑ බල්ක් විදියට. WhatsApp එකට ඩිටෙක්ට් වෙන්නේ නෑ. එතකොට මේ අපි සෙන්ඩ් කරන්නේ බල්ක් මැසේජ් එකක් කියන එක. ඊළඟට මම කරන්නේ මේ ලේබල් ඔප්ෂන් එක සිලෙක්ට් කරලා remove from all labels කියන එක දෙනවා. ඒකෙන් වෙන්නේ මම දැනට දාලා තියෙන ලේබල් ඔක්කොගෙම ගැලවෙන එක මේ නම්බර්ස් ටික. ඊට පස්සේ මම මට සෙන්ඩ් කරන්න ඕනේ කෝල්ස් ටික ඉස්සෙල්ලාම ස්ටිකර් විදියට මේ කට්ටියට සෙන්ඩ් කරනවා. මුල්ම මැසේජ් ටික මෙහෙම සෙන්ඩ් කරලා ඊට පස්සේ කන්වර්සේෂන් එකක් අරගෙන ඊට පස්සේ ඔයාලගේ තියෙන ඔඩියෝ ෆයිල් එකක්, වීඩියෝ ෆයිල් එකක්, ටෙක්ස්ට් එකක්, ඒ වගේ දෙයක් දෙවෙනි පාර යවන්න පුළුවන්. ෆස්ට් ටයිම් ඔයාලා මේ විදියට කරන්න. ඊට පස්සේ දවසක් විතර ගිහිල්ලා එයාලට ආයෙ බල්ක් මැසේජ් එකක් ඔයාලට සෙන්ඩ් කරන්න පුළුවන්. ඔයාලගේ තියෙන වොයිස් එකක් හරි, ඉමේජ් එකක් හරි, ඔඩියෝ එකක් හරි ඕනෙම එකක් සෙන්ඩ් කරන්න පුළුවන්. පළවෙනියටම මේ ටික කරන්න. ඒ කියන්නේ කන්වර්සේෂන් එකක් ගොඩනගා ගන්න විතරයි මෙතන ස්ටිකර් එකක් සෙන්ඩ් කරන්නේ අපි. ඒ වගේම WhatsApp CRM එකක් ගන්නකොට අනිවාර්යෙන් ජෙනුයින් CRM එකක් ගන්න, ඉන්දියන් ක්‍රැක් ඒවා යූස් කරන්නේ නැතුව අප්ඩේට් වෙලාවට දෙන WhatsApp CRM එකක් යූස් කරන්න. එහෙම නැති වුණොත් ඔයාලගේ මුදල් සහ කාලය දෙකම අපරාධේ. මේ වගේ ඇඩ්වාන්ස් ඔප්ෂන් තියෙන CRM අපි ගාව තියෙනවා. ඔයාලට ඕන නම් අපිට මැසේජ් එකක් දාලා ෆ්‍රී ඩෙමෝ එකක් ඉල්ල ගන්න පුළුවන්. මම ඊළඟට කරන්නේ මේ ලේබල් ඔප්ෂන් එක තෝරාගෙන add into label option එක තෝරාගෙන මම අලුතෙන්ම ලේබල් එකක් හදාගත්තා. ඒ ලේබල් එකට මේ ඔක්කොම ටික ඇඩ් කරනවා. අවසානට තමයි මේ ඔප්ෂන් එක දාන්නේ. ලේබල් එක ඇඩ් වෙන එක අවසානට දාලා තියෙන්නේ. මොකද එතකොට එයාලා ඩිටෙක්ට් කරගන්නේ නෑ. මේක සාමාන්‍ය ඔටෝමේට් දෙයක් කියලා මෙයාලා මේක ඩිටෙක්ට් කරගන්නේ නෑ. මේක සම්පූර්ණයෙන්ම මැනුවල් කරන දෙයක් කියලා තමා මෙයාලා අඳුනගන්නේ. ඒක නිසා WhatsApp එක බෑන් වෙන්න තියෙන සම්භාවිතාවය 99කින්ම අඩුයි. මම මේ. කියලා දෙන හැම ස්ටෙප් එකක්ම ෆලෝ කරන්න. මට මෙතන මගේ ලේබල් වගයක් ආයෙ දාගන්න බැරි වෙලා මං ආපහු ගිහිල්ලා ආයෙ මුලට එනකොට, ඒ කියන්නේ ආයෙ ඇක්ෂන් එකක් ගන්න එනකොට මගේ සේරම නැති වෙලා තියෙනවා. ඊට පස්සේ මම ආයෙ මේ සෙටප් කරන එක තමා මේ කරන්නේ. ඔයාලට ආයෙ පාරක් මේ කරන දේවල් හරියට බලාගත්තොත් එතකොට ඔයාලට ආයෙම කරන්න ලේසි වෙනවා. හොඳට බලන්න මම කොහොමද මේ දේවල් කරන්නේ කියන එක හරියටම බලලා කරගෙන ඔයාගේ WhatsApp campaign එක සාර්ථකව කරගන්න පුළුවන්. ඒ වගේම තව දෙයක් කියන්න තියෙනවා ඒගොල්ලන්ට වැදගත් දෙයක්. මේ දවස්වල Facebook එකේ මෙටාලගේ privacy and policy update එකක් ගිහිල්ලා තියෙනවා. ඒක නිසා ඔයාලගේ WhatsApp ban වෙන්න තියෙන සම්භාවිතාවය ගොඩක් වැඩි. සමහර කට්ටියගේ නිකන් ඉද්දිත් බෑන් වෙනවා. ඒ කියන්නේ ඇඩ් එකක් ගැහුවත් නැතත් බල්ක් මැසේජ් සෙන්ඩ් කරත් නැතත් නිකන් ඉද්දි බෑන් වෙනවා. අපි ගාව තියෙන ඕකට සොලියුෂන් එකක් බිස්නස් පෝට්ෆෝලියෝ වෙරිෆිකේෂන් කියන එක. ඒකට ඔයාලගේ අපි කරන්නේ ඔයාලගේ බිස්නස් එක මෙටාලගේ රෙජිස්ටර් කරන එක. එතකොට ඔයාලට ඇඩ් ඇකවුන්ට් එක වෙරිෆයි වෙනවා. ඒ වගේම ස්පෙන්ඩ් ලිමිට් නැති වෙනවා. තව WhatsApp account බෑන් වෙන එක අඩු වෙනවා. තව ඔයාලගේ තියෙන සිකියුරිටි එක වැඩි වෙනවා. අපි ඔයාලට බිස්නස් පෝට්ෆෝලියෝ වෙරිෆිකේෂන් සර්විස් එක කරලා දෙනවා. ෆුල් සර්විස් චාර්ජ් එක 19,500ක් විතරයි වෙන්නේ. සාමාන්‍යයෙන් දවස් දෙකක් සති තුනක් අතර කාලයක් ඇතුළත ඔයාලට අපි ඔයාලගේ වෙරිෆිකේෂන් එක අරන් දෙනවා. මෙතන මම ඔක්කොම ටික සෙටප් කරගෙන ඉවරයි දැන්. ඔයාලගේ ප්‍රීමියම් වර්ෂන් එක ඇක්ටිව් වෙලා තියෙනවා නම් මෙන්න මෙතන මේ විදිහට වැටෙනවා. මම 1300කට වැඩිය කන්ටැක්ට් ප්‍රමාණයකට බල්ක් මැසේජ් එක සෙන්ඩ් කරනවා. ඔයාලට මම මේකේ ඉවර වුණායින් පස්සේ අප්ඩේට් එක, ඒ කියන්නේ ෆුල් සමරි එක මම පෙන්නන්නම්. මෙතන මට තව එක දෙයක් අමතක වුණා. මෙතන ඔයාලගේ චැට් එකට ගිහිල්ලා මෙන්න මෙතන මෙන්න මේ ඔප්ෂන් එක යූස් කරලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ඇචීව් කන්ටැක්ට් කියලා තියෙනවා. ඒ කියන්නේ ඔයාගේ කන්ටැක්ට් එක ඇචීව් ලිස්ට් එකට යනවා. ඒකෙන් ගොඩක් බෑන් වෙන ප්‍රතිශතය ගොඩක් අඩු වෙනවා. මේ දේවල් හරියට කරගත්තොත් ඔයාට ඔයාගේ කැම්පේන් එක සාර්ථකව කරගන්න පුළුවන්. මේක තමා දැනට තියෙන ලේටස්ට්ම මෙතඩ් එක, බෑන් වෙන්නේ නැතුව බල්ක් මැසේජ් සෙන්ඩ් කරන්න පුළුවන්. මේක try කරලා මට ෆීඩ්බැක් එකක් දෙන්න. ඒ වගේම ෆ්‍රී ඩෙමෝ එකක් ඕනේ කට්ටිය මට මැසේජ් එකක් දාන්න. One day free demo එකක් අපේ WhatsApp CRM එකේ තියෙනවා. ජෙනුයින් WhatsApp CRM එක ගන්නවා නම් තියෙන එකම තැන තමා WhatsApp කියන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට තමයි ඔයාගේ බල්ක් මැසේජ් එක සෙන්ඩ් වෙන්නේ, ස්ටිකර් එකක් විදියට. මේ වගේ ඔයාගේ කැම්පේන් එක සාර්ථකව කරගන්න ටිප්ස් ඇන්ඩ් මෙතඩ් දැනගන්න ඕන නම් අපේ YouTube එක සහ අපේ Facebook එක ෆලෝ කරන්න. ජය වේවා..